Hi guys, welcome back to my channel. ඔතන ශාල්ලස් නායක. ඉතින් අද වීඩියෝ එකේ අපි බලන්නේ අපි කොහොමද Metamask wallet එකක් හදන්නේ කියලා. Metamask wallet එක අපිට ඕන නම් airdrops ගන්න. ඒ නිසා ගොඩක් කට්ටිය වගේ ආලා තින්නවා. ඒ airdrops කරන්න ඕන කරන wallets මොනවද ඒ වගේ දේවල්. ඉතින් මම මේ වීඩියෝ එකේ කියලා දෙන්නම්. අපි කොහොමද Metamask wallet එකක් හදන්නේ. හරි. ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන දේ තමයි Metamask wallet එක install කරන්න ඕන නම් මෙන්න මේ metamask.io කියන වෙබ්සයිට් එකට යන්න ඕනේ. මම links ඔක්කොම description එක පල්ලෙහා දාන්නම්. ඉතින් metamask.io කියන වෙබ්සයිට් එකට ගියාම ඔයාලට පේනවා එන්න මේ විදිහට download for Chrome කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයා හැම වෙලාවෙම අතක තියාගන්න use කරන්න Chrome browser එක laptop එකේ use කරත්. ඊට පස්සේ ඔයා මේ download කියන එක press කරන්න. එතකොට අලුතෙන් tab එකක් open වෙනවා. එන්න මේ විදිහට ඔයාලට පේනවා මේ තියෙන Metamask wallet එකේ tab එක. ඉතින් එතන add to Chrome කියලා මෙතන දකුණු පැත්තෙන් බටන් එකක් එනවා. අපි ඒක press කරනවා. ඊට පස්සේ මේ add extension කියන බටන් එක press කරන්න. මේක ඔයගොල්ලන්ට පේනවා මෙතන download වෙනවා. හරිද? download වෙනවම එකපාරට මෙන්න මේ විදිහට download වෙනාට පස්සේ Metamask කියලා එනවා මෙහෙම ටැබ් එකක්. ඊට පස්සේ මේ ටැබ් එකේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මේ බටන්ස් ප්‍රෙස් කරලා ඔයාලට බලන්න පුළුවන්. ඊට පස්සේ I agree කියන එක ප්‍රෙස් කරලා ඔයාලට අලුතෙන් wallet එකක් නේ create කරන්න ඕනේ. කලින් තිබ් එකක් නෙමෙයි. අපි මේකෙන් බලන්න යන්නේ අපි කොහොමද අලුතෙන් wallet එකක් create කරන්නනේ. ඒ නිසා create a new wallet කියන එක ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කරාට පස්සේ එන්න මේ ටිකට I agree කියන ප්‍රෙස් කරලා පාස්වර්ඩ් එකක් දෙන්න. characters 8ක. මම පාස්වර්ඩ් එක ඔයගොල්ලෝ පාස්වර්ඩ් එකක් දීලා හොද එකක් දෙනවා. මම මේක normal මම use කරන්නේ නැති wallet එක නිසා මම මෙහෙම ඒක I understand කියන එකත් ප්‍රෙස් කරලා create a new wallet. හරි. දැන් ඔයාලට පෙන්නනවා මේ හැම වෙලාවෙම මතක තියාගන්න මෙන්න මේ secure my wallet කියන එක press කරන්න. ඒක press කරලා ඔයාලට පෙන්නනවා මේ විදිහට secret recovery phrase එකක්. ඔයගොල්ලෝ මතක තියාගන්න හැම වෙලාවම මෙන්න මේ මෙතන තියෙන වචන 12ක්. මේ වචන 12 ඔයා කොහේ හරි ඒ කියන්නේ ඔයාට sure තැනක මතක ඒ කියන්නේ save කරගෙන තියාගන්න. එක්කෝ ඒ කියන්නේ මොකක් හරි මේගොල්ලෝ කියන වගේ password manager කෙනෙක් එකක හරි නැත්නම් deposit box එකක හරි නැත්නම් මේක ලියලා ඔයාගේ කොහේ හරි තියෙන secret තැන්වල මේ වචන 12 තියාගන්න ලියාගෙන. මොකද මේ වචන 12 නැති වුණොත් ඔයාට කවදාවත් ආයේ මේ wallet එකට log වෙන්න බෑ. password එක විතරක් තිබ්බට ඔයාට මේ wallet එකට කොහේ හරි දා log වෙන්න ඕන නම් මෙන්න මේ secret phrase එක ඕන වෙනවා. ඉතින් ඔයා මෙන්න මේ secret phrase එක reveal secret recovery phrase කියන බටන් එක press කරන්න. press කරාම ඔයාට පෙන්නනවා මෙතන වචන ටිකක්. අන්නේ ඔක්කොම මේ පල්ලෙහා තියෙන copy to clipboard කියලා ඒක press කරලා ඔයා කොහේ හරි save කරගන්න. save කරාට පස්සේ ඔයා මෙතනින් next කියන එක ඔබන්න. හරි. දැන් ඔයා අර save කරගත්ත වචන ටික තියෙනවානේ. ඒ save කරගත්ත වචන වලින් මේ ඉස්තැන් වලට දාන්න ඕන වචන මොනවාද කියලා අහනවා. ඉතින් ඔයා ඒ ටිකත් දැන් ඔය ලියාගත් එකෙන් මේ නැති ටික දාන්න. ඒ ටික දැම්මට පස්සේ ඔයා confirm කියන බටන් එක press කරන්න. හරි. දැන් මෙතන wallet එක create වෙලා තියෙනවා. ඉතින් එතන අපි got it කියන බටන් එක press කරමු. ඊට පස්සේ මෙන්න මෙතන next කියන බටන් එක ඔබන්න. ආයෙත් done කියන එක ඔබලා ඊට පස්සේ මෙතනින් close කරගන්න. හරි. මේ තියෙන ඔයාගේ wallet එක. දැන් ඔයා කරන්න ඕන දේ තමයි ඔයා මේ මෙතන ඔයාගේ Chrome browser එකේ මෙන්න මේ මෙතන extensions කියලා තියෙනවනේ. extensions කියන එක press කරලා මෙන්න මේ access requested කියලා තියෙන්නේ. අන්න ඒක ඔයා මෙන්න මෙතන pin කරන්න. pin කරලා ඊට පස්සේ ඔබන්න Metamask කියන එක. දැන් Metamask කියලා එව්වාම මේක close කරන්න. දැන් ඔයාලට පේනවා මේ තියෙන්නේ Metamask wallet එක. එන්න මේක got it. මේ ඔක්කොම got it කියලා press කරලා
දැන් මේ විදිහට තමයි ආගේ Metamask wallet එක පෙන්වන්නේ. දැන් අපි මේ මෙතන තියෙන Metamask කියන එක වාට වන්නම් close කරන්න පුළුවන්. close කරත් එකම විදිහට තමයි. ඒ කියන්නේ මේ wallet එක මේ විදිහට ඔයගොල්ලන්ට open කරගන්න පුළුවන්. හරි. දැන් ඔයගොල්ලෝ ඉන්නේ Metamask wallet එකේ. දැන් අපි බලමු. ඔයාලට පේනවා මෙන්න මේ account කියන එක එවුවත් එහෙම මේ පෙන්වන්න ආගේ account එක. ඒ වගේම මේ මෙතන තියෙනවා Ethereum mainnet කියලා. ඒ කියන්නේ ඔයා Ethereum use කරනවා නම් මෙන්න මේ wallet එක තමයි use කරන්නේ. දැන් ඔයා හිතන්න ඔයාට ඕනි කියලා මොකක් හරි ඒ කියන්නේ මොකක්ද BNB නැත්නම් වෙන මොකක් හරි mainnet එකක් use කරන්න. ඉතින් අපි මෙතනට දැම්මම පෙන්නනවා මෙතන linear එක පෙන්නනවා අනිත් ඒවා නැහැ. ඉතින් ඔයාට එහෙම add කරගන්න ඕන නම් ඔයාට මේ add network කියන එක press කරාම මෙන්න මේ විදිහට අලුතෙන් එනවා tab එක. හරිද? දැන් මේ tab එකේ ඔයාලට පේනවා ඔයාලට Arbitrum ඕන නම් ඒක add කරගන්න පුළුවන්. මේ ඔක්කොම තියෙන popular networks. ඉතින් අපි add කරගමු BNB. ඊට පස්සේ BNB කියලා එබ්බාම මේ විදිහට අලුතෙන් tab එකක් ඇවිල්ලා ආනවා ඔයාට මේ network එක add කරන්න ඕන කියලා. අන්න ඒක approve දෙන්න. හරි. ඒක add වුණා. ඊට පස්සේ මේක dismiss කරලා තව බලන්න එන්න මේ විදිහට wallet එකට ගියාම දැන් මෙතන පෙන්නන්නේ Ethereum නේ. ඔයාට දැන් BNB වලට මාරු වෙන්න ඕන කියමුකෝ. ඉතින් අපි මේක බලමු. දැක්කනේ. දැන් අපි ඉන්නේ BNB chain එකේ. මේක got it කියන එක press කරාම දැන් ඒකේ ඉන්නේ. දැන් අපි හිතමු තවත් එකක් add කරන්න ඕන කියලා. අපි add network දුන්නා. ඊට පස්සේ මෙතනට ගිහලා අපි Arbitrum add කරමු. ඊට පස්සේ approve දුන්නා. ඔය විදිහට තමයි වැඩි වෙන්නේ. දැන් මේක dismiss කරා අපි ගියා wallet එකට Arbitrum නම් Arbitrum. හරි. එතන got it දුන්නා. දැන් අපි ආය අංකෝ Ethereum mainnet එකට Ethereum mainnet එකට ගියාම ඔයගොල්ලෝට මතක තියාගන්න ඕන තව දෙයක් තමයි දැන් මෙතන පෙන්නන්නේ Ethereum විතරනේ. අපි හිතමු අපිට තව token එකක් ඕනේ කියලා. එහෙම token එකක් ඕන නම් ඔයා කරන්න ඕන දේ තමයි මෙන්න මෙතන import tokens කියන එක ඔබලා. import tokens කියන එක ඔබලා ඔයා හිතා USDC කියලා. එන්න මේ විදිහට USDC කියලා ගැහුවාම ඔයාට මේ coin එක මේක ඔබලා USDC search කරලා next ගැහුවාම මෙතන next ගහලා මෙතන import කියන එක ඔබන්න තියෙනවා. ඉතින් එමෙ import වුණා. දැන් අපි හිතමු තවත් එකක් දාන්න ඕන කියලා. දැන් අපි import tokens කියන එකට ගියා. custom token කියන එක. හරිද? දැන් ඔයා හිතන්න දැන් අපි මෙතනින් search කළා මොකක් හරි coin එකක් නැහැ කියලා. එහෙම coin එකක් නැත්නම් ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන custom token කියන එක press කරලා මෙතනින් ඉල්ලනවා ඔයගලට token contract address කියලා එකක්. ඉතින් ඒ token contract address එක ගන්න ඔයා කරන්න ඕනේ coin gecko වගේ website එකට යන්න ඕනේ. දැන් ඔයා හිතන්න ඔයා ගියා මෙන්න මේ විදිහට coingecko.com කියන එකට ගියා. ඊට පස්සේ ඔයා හිතන්න ඔයාට ඕනේ කියලා අපි හිතමු Shiba Inu. ඉතින් මේ තියෙන Shiba Inu. ඉතින් මේ Shiba Inu කියන coin එකට ගිහිල්ලා පල්ලයට ඇද්දාම එන්න මෙතන ඔයාට පේනවා මේ add to Metamask කියලා. අන්න ඒක එන්න මේ බටන් එක press කරන්න. ඒ බටන් එක press කරාම auto Metamask open වෙනවා මේ දකුණු පැත්තෙන්. Metamask එක open වුණාම ඔයා add token කියන එක press කරන්න. හරි. දැන් අපි බලමු Metamask එක open කරලා දැක්කනේ Shiba Inu තියෙනවා. අන්න ඔය විදිහට තමයි ඔයගොල්ලෝ airdrops වලට Metamask wallet එකක් හදන්නේ. ඉතින් මේ විදිහට තමයි අපි Metamask හදන්නේ. ඒ වගේම airdrops වලට අපි Metamask මේ wallet එක ඔයගොල්ලෝ පුළුවන් තරම් use කරන්න. මොකද ගොඩක් දුරට Metamask එකේ airdrop එකක් දෙනවා ඉස්සරහට. ඉතින් ඒ airdrop එකට qualify වෙන්න ඕන නම් ඔයගොල්ලෝ මේ wallet එකේ තියෙන දේවල් ඔක්කොම use කරන්න. ඒ කියන්නේ යවන්න කට්ටියට සල්ලි ඒ වගේම මේ ඔයගොල්ලෝ buy sell කරන්න බෑ. මොකද ලංකාවේ දැන් මේක cards වැඩ කරන්නේ නැහැ. අපි swap කරන්න පුළුවන් මෙන්න මේක. bridge swap මෙන්න මේ තියෙන දෙක ඔදට use කරන්න. මේවට දෙන්න ඉඩ තියෙනවා මේ අපිට airdrop එක නිසා ඒවත් ඔදට use කරලා තියන්න. ඒ වගේ දේවල් තමයි. එහෙනම් ඔය විදිහට තමයි wallet එකක් හදන්නේ.
තැන්ක වීඩියක බලවට එනම් අපි තවත් වීඩියක් එක හමයෝ